E-wallet එක පිළිබඳ හැඳින්වීම. E-wallet එක කියන්නේ ඔබ අපේ ආයතනයට සම්බන්ධ වුණ දවස ඉඳන් සියලුම විස්තර බලා ගන්න පුළුවන් විදිහට හදපු වොලට් එකක්. මේ තුලින් ඔබගේ සම්පූර්ණ ඉපයීම, ආයතනයෙන් ඔබගේ බැංකු ගිණුමට බැර කළ මුදල, ඊළඟ ගිණුම්ගත කිරීමට ඉතිරිව ඇති මුදල, ඔබ සිදු කළ කාර්යයන් සහ ප්‍රමාණයන්, ඔබගේ කණ්ඩායමේ සාමාජිකයන් පිළිබඳ විස්තර ඇතුළු ගොඩක් දේවල් මේ e-wallet එක තුලින් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු e-wallet එකට ලොග් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා ආයතනයට විස්තර එවලා ආයතනයෙන් ඔයාලව ලියාපදිංචි වුණාම ඔයාලට ලැබෙනවා මෙන්න මේ වගේ මැසේජ් එකක්. ඒකේ මේ තියෙන්නේ යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක. ඒ කියන්නේ ඔයාගේ හඳුනා ගැනීමේ අංකය සහ රහස්‍ය අංකය. මේ හඳුනා ගැනීමේ අංකය තමයි e-wallet එකේ යූසර් නේම් එක විදිහටත් ඒ වගේම ආයතනය ඔබව හඳුනා ගැනීමටත් භාවිතා කරන්නේ. අනිවාර්යෙන් මේ දෙක මතක තියාගන්න, නැත්තම් කොහේ හරි සේව් කරලා තියාගන්න. හරි, අපි දැන් බලමු e-wallet එකට ලොග් වෙන්නේ කොහොමද කියලා. Unicorn Solutions කියලා Google search කරලා මෙන්න මේ විදිහට ඔයාලට යන්නත් පුළුවන්. නැත්තම් ආයතනයෙන් මෙන්න මේ e-wallet එකේ link එක ඉල්ලගෙන ඒ link එක හරහා ඔයාලට ලොග් වෙන්නත් පුළුවන්. මේ දෙආකාරයෙන්ම පුළුවන්. ඔයාලා Google search කරලා යනවා නම් මෙන්න මේ විදිහට Unicorn Solutions කියලා ටයිප් කරන්න. ටයිප් කරලා මෙන්න මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරෙන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේකෙත් මේ Unicorn Solutions කියන එක ටච් කරන්න. ටච් කරෙන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන ලොගින් බටන් එක ක්ලික් කරන්න. ලොගින් බටන් එක ක්ලික් කරෙන් පස්සේ ඔයාට ඔයාගේ යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක ගහන තැන එනවා. මෙන්න මෙතන හරියටම මැසේජ් එකේ ආපු එක හරියටම බලලා යූසර් නේම් එක ටයිප් කරන්න. හරියටම බලන්න USCN බිංදුව නම් USCN බිංදුව ඒක හරියටම ටයිප් කරන්න. පාස්වර්ඩ් එකත් හරියටම සිම්පල් කැපිටල් බලලා, මොකද සිම්පල් කැපිටල් කලවම් පාස්වර්ඩ් එකක් ඇවිල්ලා ඇත්තේ ඔයාට සිම්පල් කැපිටල් බලලා හරියටම ටයිප් කරලා මෙන්න මේ සයින් ඉන් බටන් එක ක්ලික් කරන්න. සයින් ඉන් බටන් එක ක්ලික් කරායින් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එනවා. ඒක ඩන් කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ ඉන්ටර්ෆේස් එක බලන්න. මෙන්න මෙතන my reference number කියන්නේ ඔයාගේ යූසර් නේම් එක. ඒ කියන්නේ ඔයාගේ යූසර් ID එක. එතකොට මේ total amount කියන්නේ ඔයා අපිත් එක්ක සම්බන්ධ වුණ දවසේ ඉඳන් මේ වෙනකන් අපි හරහා අපිත් එක්ක වැඩ කරලා උපයලා තියෙන මුදල. මේ අපි අලුත් වොලට් සිස්ටම් එක පටන් අරන් දැන් මාස දෙකක් පමණ වෙනවා. මේ අහඹු ලෙස තෝරාගත්ත වොලට් එකක්. මේ කෙනා මාස දෙකක් තුල මෙන්න මේ මුදල උපයලා තියෙනවා. එතකොට මෙන්න මෙතන පෙන්වන්නේ ටෝටල් විත්ඩ්‍රෝවල්ස් වල පෙන්වන්නේ අපි ඒ කෙනාට මේ වෙද්දී ගිණුම් ගත කරලා තියෙන මුදල. එතකොට මේ ටෝටල් පෙන්ඩින්ග්ස් වල පෙන්වන්නේ අද මේ වීඩියෝ එක ගනිද්දී ඒ කෙනාට අපි තව ගිණුම් ගත කරන්න තියෙන මුදල. ඊළඟට ඔයාලා මාසය තුල වැඩ කරපු ප්‍රමාණවල් බලන්නේ කොහොමද? මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියන් පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඔයාලා කරන වැඩ සහ ක්වොන්ටිටි කරපු වැඩ ප්‍රමාණයන්. මෙන්න මෙතන next button එක ක්ලික් කරලා යන්න අන්තිමටම. එතකොට ඔයාට පෙන්නයි ඔයා අවසාන මාසවල කරපු වැඩ ලිස්ට් එක. දැන් මෙයා 2026 පෙබරවාරි මාසේ Facebook shares කරලා තියෙනවා. එතකොට අනිත් වැඩත් කරලා තියෙනවා. මේ 2026 පෙබරවාරි කියලා එක පෙන්නනවා. එතකොට මෙන්න මේ විදිහට වම් අත පැත්තට යන්න ගියයින් පස්සේ ඔයාට පෙන්නයි ඒ කරපු වැඩ ප්‍රමාණයන්. එතකොට ඔයාට බලන්න පුළුවන් අපි ගෲප් එකේ අප්ඩේට් වෙන දිනයන් පිළිබඳ විස්තර දානවා. මේක අප්ඩේට් කරපු දින පිළිබඳ විස්තර දානවා. ඒ විස්තරත් එක්ක ඔයාගේ අප්ඩේට් වෙච්ච ප්‍රමාණය හරිද කියලා ඔයාට බලන්න පුළුවන්. ඒත් එක්කම ඔයා කණ්ඩායම සාමාජිකයන්ගේ විස්තර බලන්න මෙන්න මෙතන මේ තියෙන ඉරි කෑලි තුන ක්ලික් කරන්න. ක්ලික් කරෙන් පස්සේ ඔයාට එනවා ලිස්ට් එකක්. ඒ ලිස්ට් එකේ මෙන්න මේ my details click කරෙන් පස්සේ view my referrals කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරෙන් පස්සේ ඔයාගේ කණ්ඩායමේ ඔයා හඳුන්වලා දුන්න සාමාජිකයන්ගේ සම්පූර්ණ විස්තරයක් එනවා. ඔයාට ඒ ඇතුළ බලන්න පුළුවන්. එතකොට ඒ වගේම මෙතන මේ wallet filtered by date කියලා තියෙනවා. ඒ wallet filtered by date කියන්නේ අපි මාසය තුල බලන්න හදපු ඔප්ෂන් එකක්. නමුත් ඒක මේ වෙද්දි අපි ඩෙවලොප් කරගෙන යන නිසා ඒක හරියටම වැඩ කරන්නේ නෑ. ඒක නිසා ඒක ක්ලික් කරන්න එපා. මාසය තුල කරන වැඩ අර ඉස්සෙල්ලා මං කිව්ව ඩෑෂ්බෝඩ් එකෙන් බලන්න. මේ වීඩියෝ එක තුළින් ඔයාලට e-wallet එක පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් ලැබුණයි කියලා අපි හිතනවා. මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයාලට 077 3 216 201 අංකයට ටෙලිග්‍රෑම් එකක් හරහා පණිවිඩයක් යොමු කරලා ඒ ගැටලු නිරාකරණය කරගන්න පුළුවන්.